ආයිබෝවන් කියලා පිළිගන්නවා ටෙක් ගීක් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ හැම කෙනෙක්ම. ඉතින් යාළුවෝ හැම කෙනෙක්ම අද එකතු වෙලා ඉන්නේ අන්තර්ජාලයෙන් මුදල් ඉපයීම සම්බන්ධයෙන් ටෙක් ගීක් YouTube channel එකෙන් අරගෙන එන අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අපි අද කතා කරන්නේ ලංකාවේ වගේම මුළු ලෝකෙම ගොඩක් ජනප්‍රිය වෙච්ච මාතෘකාවක් ගැන. ඒ වගේම තමයි අන්තර්ජාලය හරහා මුදල් උපයන මේ ක්‍රමවේදයේදී ඔයාලට කිසිම මුදලක් Tamanගෙන් වැය වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඔයාලට මේකෙන් හොයන්න පුළුවන් මුදලේ සීමාවකුත් නැහැ. ඉතින් අද අපි කතා කරන්නේ ෆ්‍රීලාන්සර් ගැන. ෆ්‍රීලාන්සර් කියන සබ්ජෙක්ට් එක ගැන තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා ඉස්සෙල්ලාම ෆ්‍රීලාන්සර් කියලා කියන වචනේ තේරුම මොකක්ද? ඒ වගේම තමයි ෆ්‍රීලාන්සර් කෙනෙක් කියලා කියන්නේ මොන වගේ කෙනෙකුටද කියන එක ගැන මූලිකව මම ඔයාලට කියලා දෙන්නම්. ෆ්‍රීලාන්සර් කියන වචනේ සරලම තේරුම අපිට ගන්න පුළුවන් නිදහස් සේවකයා. නිදහස් සේවකයා කියන එක තමයි ෆ්‍රීලාන්සර් කියන එකේ සරලම අර්ථය හැටියට අපිට ගන්න පුළුවන්. ඉතින් අපි කතා කරමු ෆ්‍රීලාන්සර් කෙනෙක් කියලා කියන්නේ කවුද කියලා. ඉතින් ඔයාලා යම්කිසි රජයේ රැකියාවක හෝ පුද්ගලිකංශයේ රැකියාවක් කරනවා වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා රැකියාවක් කරනකොට ඒ ආයතනයට අදාළ ආයතනයට ඔයාලා බැඳිලා ඉනවා. වෙලාවට යන්න ඕනේ, වෙලාවට එන්න ඕනේ, ඒ වගේම අවශ්‍ය ටාගට් ඇචීව් කරන්න ඕනේ. මේ කියන හැම එකක්ම ඔයාලා සිද්ධ කරන්න ඕනේ. හැබැයි ෆ්‍රීලාන්සර් කෙනෙක්ට එහෙම කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ෆ්‍රීලාන්සර් කෙනෙක්ට Tamanට අවශ්‍ය වෙලාවට වැඩ කරන්න පුළුවන්. Tamanට අවශ්‍ය වෙනාට වැඩ කරන එක නවත්තන්න පුළුවන්. ඒ වගේම Tamanට අවශ්‍ය ප්‍රමාණයට උපයන්න පුළුවන්. Tamanට ඇති කියලා හිතුනොත් Tamanට ඒක නවත්තන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ නිදහස් සේවකයෙකුට තමයි ෆ්‍රීලාන්සර් කෙනෙක් කියලා කියන්නේ. ඉතින් ලෝකේ පුරාම මේ ෆ්‍රීලාන්සර්ලා පැතිරිලා ඉනවා. අද වෙන විට ශ්‍රී ලංකාව, ඉන්දියාව වගේ රටවල් වල ඉතාමත් විශාල වශයෙන් මේ ෆ්‍රීලාන්සර්ලා බිහි වෙමින් ඉන්නවා. එතකොට මම මුලින්ම කිව්වා ඔයාලට ෆ්‍රීලාන්සර් කෙනෙක්ට මුදල් උපයන්න කිසිම වියදමක් යන්නේ නැහැ කියලා. එහෙමනම් මොනවද මොහු වැය කරන්න ඕනේ? ෆ්‍රීලාන්සර් කෙනෙක් වෙන්න නම් ඔහුට යම්කිසි හැකියාවක්, දක්ෂතාවයක්, ඒ වගේම බුද්ධියක් තියෙන්න ඕනේ. ඉතින් ඔහු වැය කරන්නේ ඔහු තුල තියෙන මේ හැකියාව, දක්ෂතාවය, බුද්ධිය කියන එක තමයි ඔහු වැය කරන්නේ. ඒ වැය කරන දේ තමයි ඔහු මුදලක් බවට පරිවර්තනය කරගන්නේ. ඉතින් මෙන්න මේ ෆ්‍රීලාන්සර්ලට වෙන් වෙච්ච වෙබ්සයිට්, ලෝක ප්‍රසිද්ධ වෙබ්සයිට් කිහිපයක් තියෙනවා. ඒ අතර ෆයිවර් එක, අප්වර්ක් එක, ෆ්‍රීලාන්සර් කියන වෙබ්සයිට් ප්‍රධාන අංග හැටියට අපිට දක්වන්නට පුළුවන්. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ කියන සයිට් තුනටම වඩා වෙනස් වෙච්ච, වඩා වාසිදායක වෙබ්සයිට් එකක් ගැන. ඉතින් යාළුවනේ මම ඔයාලට කියලා දෙන වෙබ්සයිට් එක ඔයාලට සර්ච් කරගන්න පුළුවන්. Google එකට යන්න. Google එකට ගිහලා ගහන්න Qdrex කියලා ටයිප් කරලා enter ඔක්කොම Google එකේ මෙන්න මේ වගේ උඩින් එනවා වෙබ්සයිට් එක. මේ qdrex.com කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට ඔයාලා වර්ගන යාවි. ඉතින් මේක ශ්‍රී ලාංකික වෙබ් අඩවියක්. මේකෙන් තමයි අපි අපේ ෆ්‍රීලාන්සර් ජොබ් එක ආරම්භ කරන්න හදන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මේ උඩ කැටගරිස් ටිකක් තියෙනවා. මේ කැටගරිස් වලින් වෙන් කරලා තියෙන්නේ අපිට තියෙන එක ජොබ් කැටගරිස්. මෙතනින් ග්‍රැෆික් ඩිසයින් වලට අදාළ දේවල් තියෙනවා. ඒ වගේම වීඩියෝ ඇනිමේෂන් වලට අදාළ දේවල්, ටයිපින් වලට අදාළ දේවල්, ඩිජිටල් මාකටිං එක, ප්‍රෝග්‍රෑමින් ඇන්ඩ් ටෙක් වලට ආйти මියුසික්, ඔඩියෝ, බිස්නස්, ගේමින් කියන මේ හැම දෙයකටම අදාළ දේවල් මෙතන කැටගරි කරලා තියෙනවා. ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේක පල්ලෙහාට ගියාට පස්සේ පල්ලෙම තියෙනවා මේ වෙබ්සයිට් එකට අදාළ about එක. ඒ වගේම ඒකේ සම්බන්ධ තොරතුරු ටික දීලා තියෙනවා. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ කරුණු ටික සිංහල භාෂාවෙන්ම දාලා තියෙනවා. ඒ වගේම තමයි මේක කැමති භාෂාවකින් භාවිත කරන්න පුළුවන් අපිට ඉංග්‍රීසි, සිංහල, දෙමළ කියන භාෂා තුනෙන්ම. ඒ වගේම අපිට යම්කිසි කන්ටැක්ට් කරගන්න අවශ්‍ය නම් මේ වෙබ්සයිට් එකේ ආයේ සෝෂල් මීඩියා ලින්ක් ටික දීලා තියෙනවා. ඒ වගේම තමයි ඒ අවශ්‍ය කරන දුරකථන අංක ආදිය ලබා දීලා තියෙනවා. ඉතින් ওই ටික කරගන්න පුළුවන්. දැන් අපි මේ වෙබ්සයිට් එක ගැන මූලික දැනුමක් ලබාගෙන ඉවරයි. දැන් අපිට අවශ්‍යයි මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්න. ඔයාලට මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙන්න ඕන නම් මෙන්න මේ දකුණු පැත්තේ තියෙන අපේ නැති join us කියලා එකක්. මෙන්න මේ join us කියන එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ විදිහට එනවා. ඔයාලගේ email address එක ගහන්න. මම මෙතනදී මේ විදිහට මගේ email address එක යොදනවා. මේ විදිහට email address එක type කරලා මට කරන්න තියෙන මෙන්න මේ continue කියන එක press කරන්න.
continue කියන එක press කරාට පස්සේ ඔයාලට එනවා user name එකක් යොදන්න. මම මෙතනදී user name එක දෙනවා මෙන්න මේ විදිහට. මට පහසු විදිහට තමයි මම මේ දෙන්නේ. ඊළඟට මම password එක දෙනවා මෙන්න මේ විදිහට. ඒ වගේම තමයි මෙතන මේ password එක නැවත තවත් confirm කරන්න. මෙන්න මේ විදිහට. confirm කරලා මෙතන I accept කියන එක click කරලා join කියන එක click කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නනවා you have registration successful කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලව මෙන්න මේ වගේ dashboard එකකට ගේනවා. dashboard එකට ගෙනාවට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙන your account is not activated yet. lost the activation link. ඒ කියන්නේ මේ වෙනකොට ඔයාලගේ email එකට activation link එකක් යවලා තියෙනවා. මොකද මේ අපි භාවිතා කරන මේ ප්‍රොෆයිල් එක ඇක්ටිව් වෙන්න නම් ඔයාලගේ ඊමේල් එකට ගිහිල්ලා ඊමේල් එකෙන් කන්ෆර්ම් කරන්න ඕනේ මේ ඊමේල් එකේ අයිතිකාරයා ඔයාලම තමයි කියලා. ඉතින් මෙතෙන් ගිහිල්ලා ඊමේල් එක පොඩ්ඩක් රීෆ්‍රෙෂ් කරලා බලන්න ඔයාලට ඊමේල් එක ඇවිත් ඇති. මම මේ විදිහට මේක රීෆ්‍රෙෂ් කරනවා. රීෆ්‍රෙෂ් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. නැවත තවක් මම මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා රීසෙන්ඩ් කරනවා. මේක මේ විදිහට රීසෙන්ඩ් කරනවා. බලමු. ඔව් මේ ඇවිත් තියෙනවා ඔයාලට පේන ඇති congratulations you have successful register Qdrex කියලා ඔයාලට ඇවිල්ලා තියෙනවා. මෙතන ඔයාලගේ user name එක පෙන්නනවා. මෙතන මම දාලා දෙනවා මේක. ඒ වගේම තමයි මෙතනින් ඔයාලගේ email address එක පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට පේන ඇති මෙතන පල්ලේ තියෙන confirm link කියලා එකක් ඔයාලට තියෙන මෙතනින් confirm link කියන එකෙන් මේක confirm කරගන්න. ඔව් මෙන්න මේ ආවා your account has been confirmed කියලා. දැන් මේක confirm වෙලා ඉවරයි. මේක activate වෙලා ඉවරයි. activate account එකක් විදිහට තමයි දක්වන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට profile එකට යන්න පුළුවන්. profile එකට ගිහිල්ලා අපි profile එක ඉස්සෙල්ලාම edit කරගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති මෙතන මගේ user name එක තියෙනවා. යටින් email එක තියෙනවා. ඔයාලට මෙතනින් පුළුවන් ඔයාලා කැමති image එකක් තියෙනවා නම් ඒ image එක මේ විදිහට මෙතෙන්ට යොදා ගන්න. මම මේ විදිහට image එක යොදා ගන්නවා. ඉතින් මේ විදිහට image එක මම මේ විදිහට යොදා ගන්නවා. මේ විදිහට image එක යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා select your country. මෙතන යටම තියෙනවා ශ්‍රී ලංකාව කියලා සිංහලෙන්ම. ඉතින් ඒක යොදා ගන්න පුළුවන්. ඔයාලට language එකක් add කර ගන්න පුළුවන්. එතනදී ඉංග්‍රීසි දෙන්න පුළුවන් අපිට. ඒ වගේම tamil දෙන්න පුළුවන්. ඒ වගේම සිංහල කියන language එක දෙන්න පුළුවන්. එතකොට මෙතන time එක වෙනස් කරන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ ඔයාලට මෙතනදී description එක තියෙනවා. description එකට ඔයාලා ගැන, ඔයාලගේ දක්ෂතාවයන් ගැන, ඔයාලගේ සුදුසුකම් ගැන, ඔයාලගේ knowledge එක ගැන යම්කිසි අදහසක් තමයි මෙතන description එකේ දාන්න තියෙන්නේ. ඉතින් ඒකත් දාන්න. ඒක ගොඩක් වැදගත් වෙනවා ඔයාලට job වෙන්න. ඉතින් ඔන්න ඔය ටික තමයි ඔයාලට ප්‍රොෆයිල් එකේ එඩිට් කරගන්න තියෙන්නේ. හරිම බේසික් ටිකක් තියෙන්නේ. හරිම ලේසි මේ ටික කරගන්න. Fiverr වගේ වෙබ්සයිට් එකක් ඔයාලා කරා නම් මේ account එක create කරගත්තා නම් Fiverr වගේ එක මේ විදිහම තමයි ඒකෙත් තියෙන්නේ. ඉතින් මේ විදිහට මේ ටික හදාගත්තට පස්සේ ඔයාලා නැවත වතාවක් ඔයාලගේ dashboard එකට යන්න. ඊට පස්සේ ඔයාලට පේන ඇති ඔයාලා හදාගත්තු එක මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ දැන් පෙන්වන්නේ. මේ ඔයාලගේ user name එක පෙන්වනවා. ඔයාලා ශ්‍රී ලංකාවේ ඉන්නේ. language ටික පෙන්වනවා. ඒ වගේම දිනේ සහ වෙලාව පෙන්වනවා. මෙතන මේ bio කියන තැනට ඔයාලගේ අර description එකට දාන්න ඕන තොරතුරු ටික දැම්මට පස්සේ ඒ ටික වැටෙනවා. ඉතින් ඔය ටික ක්‍රියේට් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතනදී ජොබ් එකක් හොයාගන්න ඕන නම් ඔයාලගේ සුදුසුකම් ඔයාලා ඉස්සෙල්ලා මේ මාකට් එකේ ෂෙයා කරගන්න ඕනේ. ඒකට ඔයාලට තියෙන මේ Qjob කියන එකට යන්න. මේ ප්ලස් ලකුණ උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් එනවා. මේකෙදි ඔයාලට පුළුවන් මේ Qjob name කියන එකට ඔයාලා කැමති job name එකක් යොදන්න. මම මෙතනදී graphic designer කියලා යොදනවා. මම කැමති graphic designer job එකක් කරන්න. ඊට පස්සේ එතනදී මෙතන price එක දාන්න පුළුවන් අපිට රුපියල් 500 ඉඳන් රුපියල් 7500 දක්වා. මම මෙතන රුපියල් 500 කියලා දැනට යොදා ගන්නවා. ඒ වගේම time එක දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් customer කෙනෙක් අපිට වැඩක් දුන්නාට පස්සේ එයා බලන්නේ ඉක්මනටම අපිට මේ වැඩේ කරගන්න තමයි. ඉතින් මම මෙතනදී one day කියලා දෙනවා. day time එක හරි day එක හරි දාන්න පුළුවන්. මෙතන one day කියන එක දෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලට කැටගරි එක දෙනවා. මෙතන businessද මොකක්ද කියලා මේ කැටගරි එක දෙන්න. මම මෙතනදී මම graphic designing තෝරගත්තු හින්දා මම මේ විදිහට පල්ලෙහාට ගිහිල්ලා
graphic and design කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලගේ job එකට අදාළ description එක දෙනවා. මේකෙදිත් ඔයාලට පුළුවන් ඔයාලගේ දක්ෂතාවය ගැන ඔයාලට තියෙන සුදුසුකම් ගැන ප්‍රදර්ශනය කරන්න. ඉතින් මේ විදිහට ඔයාලට මේ දේවල් ටික type කරන්න පුළුවන්. type කරාට පස්සේ ඔයාලට එනවා gallery එක. මේ gallery එකේදී කරන්න තියෙන ඔයාලා කරන job එකට අදාළ යම්කිසි pictures ටිකක් තමයි දෙන්න පුළුවන්. ඒ pictures මෙතෙන්ට upload කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලගේ දක්ෂතාව පිළිබඳව වීඩියෝ තියෙනවා නම් ඒ වීඩියෝස් වල ඒ කියන්නේ YouTube එකේ හරි මොකේ හරි තියෙනවා නම් ඒවයි link මෙතෙන්ට යොදන්න පුළුවන්. එතකොට ඒක අපි ගාවට එන කස්ටමර්ස්ලා බලලා අපිව තෝරගන්නවා අපිට වැඩක් දෙන්න පුළුවන්ද බැයිද කියලා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන add extra services කියලා. ඒ කියන්නේ අපිට යම්කිසි අතිරේක හැකියාවන් තියෙනවා නම් ඒව ගැන තොරතුරු තමයි මෙතනින් දාන්න තියෙන්නේ. මේ එක දෙක කියලා තියෙනවා. ඒවත් කොච්චරක් ඔයා cost එක අය කරනවද කියලා ඒ දේවල් දාන්න ඕනේ. ඒ වගේම තමයි මෙතන tag තියෙනවා. මේ tag කියන එක ගොඩක් වැදගත් වෙනවා. customer කෙනෙක් යම්කිසි සේවාවක් මේ website එක කරා හොයනවා නම් ඒ හොයනකොට key tag කියලා જાතියක් තියෙනවා. ඉතින් අපි මේවට මේ tag යොදනවා. මෙතන logo design මේ විදිහට එක එක ටැබ් දාගෙන යන්න පුළුවන්. අපිට ඇති තරම් දාන්න පුළුවන්. මේ විදිහට ඔයාලා ටයිප් කරලා ඒ අවශ්‍ය කරන ටැබ් යොදා ගන්න. ඉතින් මෙන්න මේ ටික තමයි ඔයාලට මේ ෆෝම් එකේ ෆිල් කරගන්න තියෙන්නේ. ඉතින් මේ ටික දාගත්තට පස්සේ ඔයාලට ඊට පස්සේ මෙතන මේ save කියන එක තියෙනවා. මෙතනින් save කියන එක දෙන්න. save කියන එක දුන්නට මෙතන මේක හරියන්නේ නැහැ. මෙතන description එක අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. ඒ නිසා තමයි මේක save කරන්න දෙන්නේ නැති. ඉතින් ඔයාලා ඒ ටික කරගත්තට පස්සේ ඔයාලට save කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කරන්න තියෙන මේ වෙබ්සයිට් එකේ දැන් අපි account එක හදාගත්තා. ඒ වගේම අපේ තියෙන සුදුසුකම අපි share කරගන්න අපේ job එක share කරගන්න අවශ්‍ය කරන form එක fill කරගත්තා. ඊළඟට ඔයාලට පේනවා ඇති දැන් ඔයාලා මේ fill කරගත්තු job එක මොන විදිහටද පෙන්වන්නේ කියලා. ඉතින් ඔයාලා මේ විදිහට fill කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේ වෙබ්සයිට් එකේ ප්‍රදර්ශනය වෙනවා. අපි විසින් අපිට කරන්න පුළුවන් jobs ගැන දාපු දේවල් ටික මේ විදිහට මේ වෙබ්සයිට් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. පේනවා ඇති පිටු 453ක් තියෙනවා. කොච්චර ප්‍රමාණයක් මේකේ ඉන්නවද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි account එක හදාගත්තට පස්සේ මෙන්න මේ වගේ තමයි පෙන්වන්නේ. ඔයාලට පේනවා ඇති මේ account එක ගොඩක් creative විදිහට හදලා තියෙනවා. මේ තියෙන මේ දේවල් තමයි මේ ඔයාලට පේනවා ඇති ඒකේ දාලා තියෙනවා. එයාලගේ description එක දාලා තියෙනවා. ඒ වගේ මේ bios දාලා තියෙනවා. මේ හැමදේම වලට බලා ගන්න පුළුවන් එතෙන්ට ගිහිල්ලා. තව එක දෙයක් තමයි අපි යම්කිසි සේවාවක් මේ Qdrex එක හරහා ලබා ගන්නවා නම් ඒ ලබා ගන්නේ කොහොමද කියන එක අපි දැනගන්න ඕනේ. ඒකත් මම මේකම ඔයාලට කියලා දෙන්නම්. ඒකෙදි අපිට යම්කිසි දෙයක් කරගන්න ඕන. අපි හිතමු අපිට typing වැඩක් කරගන්න තියෙනවා කියලා. typing වැඩක් කරගන්න තියෙනවා නම් මෙන්න මේ විදිහට මෙතන අපිට සර්ච් කරන්න පුළුවන්. මේ සර්ච් කරලා හොයාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට මෙතන කැටගරීස් වලට ගිහින් බලපුවාම මේ දේවල් අපිට මේ විදිහට හොයාගන්න පුළුවන්. මේ typing කියන කැටගරි එකට ගියාට පස්සේ අපිට ඒකේ ඒ typing වලට අදාළ දේවල් හොයාගන්න පුළුවන්. අපි හිතමු අපි කැමතියි කියලා මේ කෙනා තෝරගන්න. අපි මේ විදිහට ඒ අවශ්‍ය කෙනාව තෝරගෙන අපි thumbnail එක බලලා තමයි තෝරගන්නේ. ඒතකොට අපේ thumbnail එකත් ගොඩක් ක්‍රියේටිව් විදිහට තියෙනවා නම් ඒක වැදගත් වෙනවා. ඉතින් මේ විදිහට thumbnail එක තෝරගෙන ඔයාලට පේන ඇති මෙතන තියෙනවා order now කියලා. මේ order now කියන එක උඩ ක්ලික් කරන්න තියෙන්නේ. order now කියන එක උඩ ක්ලික් කරාට පස්සේ typing කරගන්න අවශ්‍ය කරන දේවල් ටික ඔයාලට ඒ අදාළ දේවල් ටික මෙතනදී යොදන්න තියෙනවා. ඉතින් මෙතන typing package කියලා දාලා ඉවරලා check out now කියන එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට පෙන්නයි කොහොමද මෙයාකට payment සිද්ධ කරන්න ඕනි කියලා. ඉතින් මේ විදිහට පොඩ්ඩක් load වෙනවා. මේ cash කියන එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මේ විදිහට load වෙලා ඔයාලට පෙන්නනවා කොහොමද order එක කියන්නේ ඒ order එකට මුදල් ගෙවන්නේ කියන එක ඔයාලට පෙන්නනවා. මෙතන පෙන්නනවා පළවෙනි එක bank deposit කරන්න පුළුවන්. ඒ වගේම online banking විදිහට පුළුවන්. ඒ වගේම mobile reload හැටියට පුළුවන්. ඉතින් මේ පිළිබඳ තොරතුරු මෙතන තියෙනවා. ඔයාලා පොඩ්ඩක් කියවලා බලන්න. ඒ ගැන තොරතුරු ටික ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි මෙතනදී සිද්ධ වෙන්නේ. ඉතින් මේ විදිහට order එක confirm වුණාට පස්සේ අපි හදාගත්තු අපිට order එකක් ආවා නම් අපි හිතන්න customer කෙනෙක් ওই විදිහට ওই වැඩ ටික කරලා වෙලා අපිට order එකක් ලබා දුන්නා නම් මෙන්න මේ විදිහට මෙතන මේ notification එකට එනවා message එකක්. මෙන්න මේ customer කැමැත්ත පළ කරලා තියෙනවා ඔයාගේ මේ වැඩේ කරගන්න කියලා. ඊට පස්සේ ඔයාලට මේ chat box එක හරහා ඔහුත් එක්ක සම්බන්ධතාවය පවත්වාගෙන email දුරකථන අංක මේ දේවල් හුවමාරු කරගෙන වැඩේ කරගෙන යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ
විශාල ප්‍රයෝජනයක් එහෙම නැත්නම් විශාල මුදලක් උපයන්න පුළුවන් ජොබ් මාකට් එකක් තමයි මේ Qdrex කියන වෙබ්සයිට් එක. ඉතින් මේක භාවිතා කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ ෆ්‍රීලාන්සර් හැකියාවන් මේ ෆ්‍රීලාන්සර් වෙබ් අඩවි මාකට් කරන්න. ඉතින් මේ වෙබ්සයිට් එක අලුත් වෙබ්සයිට් එකක්. තාමත් ප්‍රමෝට් වෙමින් තියෙන්නේ. තාමත් මේක ඩෙවලොප් වෙමින් තියෙන වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එකේදී අපිට යම් කිසි දෙයක් සිද්ධ කරගන්න අවශ්‍ය නම් අපිට ඒවට එක එක ටිප්ස් තියෙනවා. ඒ ටිප්ස් ගැනත් මම ඔයාලට කිහිපයක් කියලා දෙන්නම්. ඉතින් මෙතනදී පළවෙනින්ම අපේ හැකියාවක් මෙතනදී සේල් කරන්න පුළුවන්. ඒක ඔයාලට හොඳටම තේරෙනවා. අපේ හැකියාවන් මෙතන සේල් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි තව අපිට තියෙන එක වාසියක් තමයි ඔයාලට පේනවා ඇති සාමාන්‍යයෙන් මෙතන ගොඩාක් අඩු මුදලකට තමයි මෙතන වැඩ සිද්ධ කරන්නේ. ඉතින් අපි කඩේකට ගිහිල්ලා අපිට වැඩක් කරගන්න තියෙනවා නම් ඒ වැඩේ කරගන්න අවශ්‍ය නම් ලොකු මුදලක් වැය කරන්න වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙහෙම දෙයක් කරන්න. ඔයාලට page එකක් හරි website එකක් හරි පටන් අරගෙන type setting වගේ ඔයාලට පුළුවන් මේ වගේ website එකකින් අඩුවට ඒ වැඩේ කරගෙන ඔයාලගේ ගාණක් තියාගෙන ඒ දේවල් business එකක් හැටියට විකුණන්න පුළුවන්. මේ වගේ අපිට ගොඩක් ක්‍රම තියෙනවා freelancer විදියට මුදල් උපයන්න. මම මේ එක අංගයක් විතරයි ඔයාලට කියලා දුන්නේ. තව අංග මම ඔයාලට ඉස්සරහට අරන් එන්නම් මේ වීඩියෝ සීරීස් එකෙන්. ඉතින් try කරලා බලන්න Qdrex එකෙන් කොහොමද වැඩ කරන්න කියලා. ඒ වගේම බලන්න මේකෙන් ඔයාලට යම්කිසි මුදලක් උපය ගන්න පුළුවන්ද කියලා. ඔයාලට මුදලක් උපය ගන්න පුළුවන් වුණොත් ඒ පිළිබඳ තොරතුරුත් අපිත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මේකේ වැටහුන්නේ නැති තැනක් ඔයාලට තියෙනවා නම් ඒ පිළිබඳව කමෙන්ට් කරන්න පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මම හිතනවා. ඒ වගේම මේකෙන් යම්කිසි දැනුමක් ඔයාලට ලැබෙන්න ඇති කියලාත් මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එකේ දෙවෙනි වීඩියෝ එක අපි මුදල් withdraw කරගන්නේ කොහොමද කියන එක පිළිබඳව මම දෙවෙනි වීඩියෝ එක අරගෙන යනවා. එතකන් සමුගන්නම්. මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, තව කෙනෙකුට බලා ගන්න. ඒ වගේම අපේ channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න.